ආයුබෝවන් සුබ දවසක්. E&E ACADEMY YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනා ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඔබ දන්නවා මේ දවස්වල මාස කිහිපයක් තිස්සේ ඉඳන් ලංකාවේ තියෙන සිටුේෂන් එකත් එක්ක දිනපතා ලයිට් කපනවා. මේ ලයිට් කපන නිසා ඔබට ගෙදරට එන ලයිට් බිල පිළිබඳ ගැටලු ඇති. ඉතින් ඒ පිළිබඳ සම්පූර්ණ විස්තරයක් බලා ගන්න ඔබටම ඔබේ ජංගම දුරකථනය තුලින් ඕන නිෂ්පාදනය කරලා තියෙනවා CEB කියලා ඇප් එකක්. ඉතින් මේ ඇප් එක තුලින් ඔබට පුළුවන් සම්පූර්ණ ඔබේ ලයිට් බිල පිළිබඳ පැහැදිලි විස්තරයක් බලා ගන්න. ඇත්තටම මේ ඇප් එක ඔබේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා ඔබ අලුත් කෙනෙක් නිසා රෙජිස්ටර් වෙන්න අවශ්‍යයි. ඔබේ විස්තර දීලා රෙජිස්ටර් වුණාට පස්සේ ඔබේ නමට එන ලයිට් බිලක් හරි නැත්නම් ඔබේ ගෙදර තාත්තගේ නමට හරි අම්මගේ නමට හරි එන ලයිට් බිලේ විස්තර දීලා ඔබට පුළුවන් ඔබේ නිවසට මොනතරම් ඒකක ප්‍රමාණයක් වියදම් වුණාද කියලා බලා ගන්න. ඒ වගේම තමයි ලයිට් බිලේ කලින් ලයිට් බිල පිළිබඳ විස්තර බලා ගන්න පුළුවන්. ඒ වගේම දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන ලයිට් බිල පිළිබඳ විස්තර බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔබේ ගෙදර තියෙන විවිධ උපකරණ වලට උදාහරණයක් ඇටියට ඔබේ ශීතකරණයට නැත්නම් ෆෑන් එකට එහෙම නැත්නම් අයන් එකට ඒ වගේ නැත්නම් බල්බ් වලට වැනි දේවල් වලට කොයිතරම් ඒක ප්‍රමාණයක් වියදම් වෙලාද කියලා ඔබට පැහැදිලිව විස්තරාත්මකව බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ඇප් එක තුලින් ඔබට පුළුවන්කම තිබෙනවා ඔබේ ලයිට් බිලත් ගෙවන්න. ඒ නිසා ඔබ ඔන්ලයින් පේ කරන කෙනෙක් නම් ඔබට පුළුවන් මේ ඇප් එක කරා ලයිට් බිල ගෙවන්න. මේ ඇප් එක පිළිබඳ සම්පූර්ණ විස්තරයක් ඔබට ගේන්න යන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන අපි රෙජිස්ටර් වෙන්නේ කියලා අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. right ඉස්සෙල්ලාම ඔබ කරන්න ඕනේ ඔබේ මොබයිල් ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා ඔබ Apple ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් Apple Store එකට ගිහිල්ලා CEB කියලා මෙන්න මේ විදිහට ටයිප් කරලා ඩවුන්ලෝඩ් කරගන්න. මේ සාමාන්‍ය ඇප් එකක් ඩවුන්ලෝඩ් කරන විදිහටම තමයි මේක ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. කිසි අමාරුවක් නැහැ. දැන් මෙතනදී මට ඩවුන්ලෝඩ් කියලා පෙන්වන්නේ නැහැ. හේතුව මම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා. ඒ නිසා මම ඕපන් කියන එකට යනවා. ඕපන් එකට ගියාට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් යූසර් නේම් සහ පාස්වර්ඩ්. ඒ නිසා ඔබ කලින් යූසර් කෙනෙක් නෙවෙයි නම් ඔබට යූසර් නේම් එකක් පාස්වර්ඩ් එකක් දෙන්න විදිහක් නැහැ. ඔබ කලින් රෙජිස්ටර් වෙලා තියෙනවා නම් ඔබට පුළුවන් යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි දීලා මෙතෙන්ට ලොගින් වෙන්න. දැන් ඒ නිසා අලුත් කෙනෙක් නිසා මම යනවා රෙජිස්ටර් කියන බටන් එකට. ගියාට පස්සේ මෙතන ඔබට බලා ගන්න පුළුවන් ෆුල් නේම් එක තියෙනවා. ඊමේල් එක තියෙනවා. ඒ වගේම NIC නැත්නම් පාස්පෝර්ට් නම්බර් එක, ඒ වගේම මොබයිල් නම්බර් එක, ලෑන්ඩ් ෆෝන් නම්බර් එක, යූසර් නේම්, පාස්වර්ඩ් සහ කන්ෆර්ම් පාස්වර්ඩ් කියලා. ඇත්තටම මේ ෆීල්ඩ් ඔබ ෆිල් කරනකොට අනිවාර්යයෙන් ඔබට බලා ගන්න පුළුවන් මේ නමට උඩින් තියෙනවා තරු ලකුණක්. ඒ කියන්නේ අනිවාර්යයෙන් මේ ෆීල්ඩ් ඔබ ෆිල් කළ යුතුයි. මේවා මගහරින්න බෑ. ඔබට ඉස්සරහට යන්න බෑ මේවා ෆිල් නොකර. ඒ නිසා නිවැරදිව මේ තොරතුරු ටික සම්පූර්ණ කරාට පස්සේ මෙතන ලෑන්ඩ් ෆෝන් කියන එකට ඔප්ෂනල් කියලා තියෙනවා. ඔබට දෙන්නත් පුළුවන් ලෑන්ඩ් ෆෝන් එකක් තියෙනවා නම් නැත්නම් ප්‍රශ්නයක් නැහැ. අනිත් හැම එකම ඔබ ෆිල් කරන්න ඕනේ. ඒ වගේම යූසර් නේම් එකත් මිනිමම් 10 characters කියලා තියෙනවා. අකුරු 10ට අඩු දෙන්න බෑ. ඒ නිසා අවසාන වශයෙන් අකුරු 10ක්වත් තියෙන්න ඕනේ. ඊළඟට පාස්වර්ඩ් එක තියෙනවා. කන්ෆර්ම් පාස්වර්ඩ් එක තියෙනවා. පාස්වර්ඩ් එක ඔබ ස්ට්‍රෝන් පාස්වර්ඩ් එකක් දෙන්න. ඒක ලියා ගන්න කොහෙද නැත්නම් ඊට පස්සේ ඔබට ලොගින් වෙනකොට පාස්වර්ඩ් එක අමතක නම් ලොගින් වෙන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම කන්ෆර්ම් පාස්වර්ඩ් කියන්නේ කලින් දුන්න පාස්වර්ඩ් එකම නැවතත් මෙතන සඳහන් කරලා රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරා. රෙජිස්ටර් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඊට පස්සේ ඔබට නැවත මේ ස්ක්‍රීන් එකට අරන් යනවා. අරන් ගියාට පස්සේ ඔබට පුළුවන් යූසර් අර කලින් දුන්න යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි මෙතන ටයිප් කරලා ලොගින් කියන බටන් එක මත ක්ලික් කරන්න. right ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක ඔබට බලා ගන්න පුළුවන්. මේ ස්ථානයේ තියෙනවා power outage කියලා තියෙනවා. ඒ වගේම welcome කියලා තියෙනවා. ඒ වගේ ගොඩක් විස්තර මේකේ තියෙනවා. ඔබට පුළුවන් මේ ටික පොඩ්ඩක් බලා ගන්න. right ඊට පස්සේ මේ ඉන්ටර්ෆේස් එක ඔබට බලා ගන්න පුළුවන් CB කියා කියන නේම් එකේ ඉස්සරහින් තියෙනවා ඉරිකැලේ තුනක් හම්බර්ගර් අයිකන් එකක්. මේ අයිකන් එක මත ක්ලික් කරාට පස්සේ ඔබේ account එකේ ගොඩාක් details මෙතන බලා ගන්න පුළුවන්. home, complaint, outage map, ඒ වගේම bill calculator, ඊට පස්සේ electricity, my profile, ඒ වගේම log out වගේ මැනි දේවල් මේක බලා ගන්න පුළුවන්. දැන් මෙතනින් ඔබ profile එකට ගියොත් my profile වලට දැන් අපි account එක හැදුවට තාම අපේ electricity bill එකේ details අපි මේකට දීලා නැහැ. ඒ නිසා මම ඒකත් කියන්නම් කොහොමද දෙන්නේ කියලා. තව දෙයක් මට කියන්න අමතක වුණා. සමහර වෙලාවට මේකේ mobile number එක දුන්නාම ඔබට mobile verification එකක් එයි. ඊට පස්සේ verification එක දීලා verify කරගන්න mobile number එක. ඊට පස්සේ මෙතන තියෙනවා අපේ account එකේ නම තියෙනවා, mobile number එක තියෙනවා. ඒ වගේම landline එකක් දීලා තියෙනවා, landline number එක වැටෙනවා මෙතනින්.
ඊට පස්සේ මේ උඩින්ම තියෙනවා edit profile කියලා. edit profile එකට ගිහිල්ලා ඔබට මේ සම්පූර්ණ විස්තර ටික ඉස්සෙල්ලා දුන්න විස්තර ටික බලා ගන්න පුළුවන්. ඔබට මේක වෙනස් කරන්න ඕන නම් වෙනස් කරන්නත් අපිට හැකියාව තියෙනවා. right? ඊළඟට මෙතන තියෙනවා password එක මාරු කරන්න ඕන නම් password එකත් මාරු කරන්න පුළුවන්. ඊට පස්සේ right අවසානයේට තියෙනවා subscribe electricity account කියලා. මේ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔබට හැකියාව තියෙනවා මෙන්න මේ ඉන්ටර්ෆේස් එක තුල ඔබේ ලයිට් බිල තියෙන්නේ වෙළඳසැලකටද එහෙම නැත්නම් මොන හරි ලොකු ආයතනයකටද එහෙම නැත්නම් ගෙදරටද කියලා ඔබට මෙතනින් සඳහන් කරන්න තියෙනවා. ඒ නිසා මෙතනින් අපි දෙනවා අපි උදාහරණයක් ඇරෙට ගෙදර නම් අපිට home කියලා මෙතනින් type කරන්න පුළුවන්. home ද office ද කියන එක type කරන්න පුළුවන්. ඊළඟට account number එක තියෙනවා. ඔබේ ලයිට් බිල ගත්තාම ලයිට් බිලේ තියෙනවා විදුලි ගිණුම් අංකය කියලා account number එකක් ඉලක්කම් 10ක් තියෙන එකක්. අන්න ඒ ඉලක්කම් 10 මම ඔබට මෙතනින් screenshot එකක් දාන්නම්. ඔබට ඒක බලාගෙන මේක type කරන්න පුළුවන් ඔබේ ගෙදර තියෙන ලයිට් බිල. ඊළඟට තියෙනවා ID එක. මේ ID එක කියලා කියන්නේ පරිශ්‍රය අංකය කියන එක. ඒකත් ඉංග්‍රීසි අකුරු 3ක් සමන්විත ID එකක් තියෙනවා. ඒ ID එකත් ඔබ මෙතන සඳහන් කරලා add button එක click කරාට පස්සේ ඔබේ account එක මේකට add වෙනවා. right ඊට පස්සේ ඔබට my profile එකට ගිහිල්ලා electricity bill එක add කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ electricity කියන my profile එකට උඩින් තියෙන එක click කළත් ඔබට ඔබේ light bill විස්තර ඇතුළත් කරන්න පුළුවන්. ඔබට එකක් විතරක් නෙමෙයි ඔබට කීපයක්ම add කරන්නත් පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔබ මෙතෙන්ට ගිහිල්ලා මෙතන අපි කලින් දුන්න එකේ විස්තර ටික තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙන subscribe another account කියන එක මත click කරොත් එහෙම ඔබට පුළුවන්කම තිබෙනවා තවත් account එකක් හිතන්න ඔබට ගයක් ගෙදර සහ ඔබට office එකක් තියෙනවා කියලා එහෙම නැත්නම් ඔබට ව්‍යාපාරයක් කඩයක් තියෙනවා කියලා ඔබට ඒ ටිකේම light bill ටික check කරගන්න මේකෙන් හැකියාව තියෙනවා right ඊට පස්සේ ඔබේ account එකට ගියොත් එහෙම මෙතන තියෙනවා payment last bill profile කියලා මේ profile එක මත click කරොත් එහෙම ඔබට බලා ගන්න පුළුවන් මේකේ කොච්චර ප්‍රමාණයක් use වෙලා තියෙනවද කොච්චර ප්‍රමාණයක් cost වෙලා තියෙනවද කියලා මේ ඩයග්‍රෑම් එක ඔබට බලා ගන්න හැකියාව තියෙනවා ඊට අමතරව ඔබේ last bill එක බලා ගන්න හැකියාව තියෙනවා මේ last bill එක මත click කරන් පස්සේ last bill එක කොච්චරක් ඇවිල්ලා තියෙනවද කියලා ඔබට ඒකත් පැහැදිලිව බලා ගැනීමේ හැකියාව තියෙනවා ඊළඟට මෙතන තියෙනවා payment කියලා payment එක මත click කරොත් ඔබට බලා ගන්න පුළුවන් ඔබ කොයි විදිහටද payment කරලා තියෙන්නේ කියලා right ඊට පස්සේ ඔබට නැවත payment කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබට පුළුවන් නැවතත් ගිහිල්ලා මෙතන තියෙනවා bill payment කියලා. bill payment එකට ගියාට පස්සේ මෙතනින් select කරන්න තියෙනවා ඔබේ account එක. දැන් මම එක details ඇතුළත් කරලා තියෙන නිසා ඔබට එකක විතරයි account number එකක් පෙන්වන්නේ. ඔබ account number කිහිපයක් ඇතුළත් කරලා තිබෙනවා නම් ඔබට පුළුවන් ඒ ටිකත් වෙන මෙතනින් select කරගන්න. ඊට පස්සේ ඔබට අවශ්‍ය කරන payment එක දීලා අපි හිතමු 1500ක් දෙනවා කියලා. 550ක් කියලා. දීලා ඊට පස්සේ ඔබට මෙතනින් අහනවා payment method එක මොකක්ද කියලා. Visa card එකකින්ද නැත්නම් Amex එකකින්ද කියලා ඔබට මෙතනින් සඳහන් කරන්න පුළුවන්. ඔබේ email number එක මෙතෙන්ට ඇපිය වෙලා පෙන්වන්න කරනවා කලින් දීලා තියෙන. ඊට පස්සේ මෙතනින් proceed කියන එක මත click කරනවා. click කරාට පස්සේ ඔබට මෙන්න මේ විදිහට pop up වෙනවා payment process කියන එක සම්පූර්ණ පොඩ්ඩක් pay කරන්න කලින් ඔබට බලා ගන්න අවස්ථාව දෙනවා. ඉතින් මෙතනදී continue කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් close කරලා ඔබේ account number එක මෙතෙන්ට ඇපිය වෙලා පෙන්වන්න කරනවා. පෙන්වන්න කරන ඔබේ details ටික පෙන්වන්න කරනවා. ඊට පස්සේ ඔබ pay කරන්න යන්නේ කීයද කියලා පෙන්වන්න කරනවා. ඔබේ email number එක පෙන්වන්න කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා payment method කියලා. payment method කියන එකේ ඔබට පුළුවන් මෙතනදී payment method එක select කරගන්න. HNB එකක්ද people bank ද මොකක්ද කියන එක select කරලා ඊට පස්සේ pay now කියන එක මත click කරලා සාමාන්‍ය ඔබ internet payment එකක් කරන විදිහටම ඔබට payment කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම payment කරන එක ඉස්සරහට යන්නේ නැහැ මොකද සාමාන්‍ය payment කරන විදියක් නිසා ඒක ගැටලුවක් නැහැ. ඊළඟට මෙතන තියෙනවා complaint කියලා form එකට යටින්. එතනින් complaint location එක පෙන්වන්න අහනවා. electricity account කියන එක දීලා account එක තෝරගත්තට පස්සේ ඔවුන් ඇපිය කරගන්න ඔවුන්ගේ අපේ account එක. ඊළඟට මෙතනින් complaint කියන එක complaint type එක අපිට තෝරගන්න හැකියාව තියෙනවා. මෙතන click කරාට පස්සේ ඔබට පුළුවන් select complaint type කියන එකෙන් මොකද්ද ඔබේ complaint එක කියන එක මෙතනින් select කරලා ඔබට වෙනත් දෙයක් නම් මෙතනින් others කියන එක select කරලා ඔබට යන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔබේ ටෙලිෆෝන් නම්බර් එක තියෙනවා. ඔබේ ලෑන්ඩ්ලයින් එකක් දීලා තියෙනවා නම් ඒ නම්බර් එක තියෙනවා. ඊට පස්සේ මෙතනින් attachment කරන්න පුළුවන්. ඔබට ෆොටෝ එකක් හරි මොනවා හරි attach කරන්න ඕන නම් තවත් උන්ට හඳුනා ගැනීමේ පහසුවට ඒ දේ කරලා ඔබට launch complaint කියන එක click කරන්න පුළුවන්.
ඊළඟට මෙතනින් පුළුවන් කලින් කරපු කම්ප්ලේන්ට් එක බලා ගන්න previous complaint එක. දැන් මම කම්ප්ලේන්ට් කරලා නැති නිසා පෙන්නන්නේ නැහැ මෙතන. ඊළඟට මෙතනින් තියෙනවා bill payment කියලා. මම bill payment එක ඔබට කරා. ඊට පස්සේ bill calculate එක තියෙනවා. ඔබට පුළුවන් ඔබේ unit එක ඔබට බලලා මීටරෙන් මෙතන type කරලා ඔබේ bill සාමාන්‍ය ඔබට roughly calculate කරගැනීමේ හැකියාව මෙතනින් තියෙනවා. ඊට පස්සේ මෙතන access by කියන එකෙන් ඔබට බලා ගන්න පුළුවන් ඔබේ ගෙදර තියෙන බඩු භාණ්ඩවල කොහොමද ඉලෙක්ට්‍රිසිටි එක වැය වෙලා තියෙන්නේ. උදාහරණයක් හැටියට ටීවී එකක් තියෙනවා නම් එහෙම නැත්නම් සීලින් ෆෑන් තියෙනවා නම් බල්බ් තියෙනවා නම් ඒ වගේම අයන් එකට ඒ වගේ ඒවා වෙන දේ මෝටර වලට වතුර මෝටර වලට රයිස් කුකර් එකට වැනි දේවල් වලට කොච්චර ප්‍රමාණයක් වේදන් වෙලාද කියන එක මෙතනින් ඔබට ගණනය කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට මෙතනින් ඉලෙක්ට්‍රිසිටි කියන එකෙන් මම ඉස්සෙල්ලා කිව්වා තවත් ඔබට බිල් ඇතුළත් කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට මේකේ ගොඩක් විස්තර අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. තව දෙයක් ඔබට මතක් කරන්න ඕනේ. ඔබ පරිගණකයෙන් ලොග් වෙන කෙනෙක් නම් ඔබට සර්විස් කියලා තවත් ඔප්ෂන් එකක් පෙන්වන්න කරනවා. දැන් මෙතන සර්විස් කියලා ඔප්ෂන් එකක් පෙන්වන්නේ නැහැ. උදාහරණයක් ඇරෙට කම්ප්ලේන්ට් එක යටතේ ඒ අවස්ථාව නැහැ. ඒ නිසා ඔබ පරිගණකයෙන් ලොග් වෙනවා නම් ඔබට යම්කිසි සේවාවක් වුන්ගේ අවශ්‍ය නැහැ. උදාහරණයක් ඇරෙට ඔබතුම අලුත් කනෙක්ෂන් එකක් ගන්න ඕන කියලා. එහෙම නැත්නම් ඔබේ මීටරේ තවත් තැනකින් තවත් තැනකට මාරු කරන්න ඕන කියලා. එහෙම නැත්නම් ඔබේ කනෙක්ෂන් එකේ මොන හරි ඩැමේජ් එකක් තියෙනවනේ ඒක රිපෙයාර් කරගන්න ඕන කියලා. එවැනි දේවල් ලබා ගන්න පුළුවන් ඔබ පරිගණකයෙන් ලොග් වෙනවා නම් ඔබට හැකියාව තියෙනවා ඔබට අලුත් සර්විස් එකක් ඔවුන්ගෙන් ලබා ගන්න. ඒ වගේම කලින් ඔබ ලබාගත් සර්විස් එවැනි විස්තර ගොඩක් පරිගණකයේ ඔප්ෂන් එක දීලා තියෙනවා. නමුත් මොබයිල් ඉන්ටර්ෆේස් එකේ ඒ ඔප්ෂන් එක දීලා නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔබට පුළුවන්කම තිබෙනවා ඔබේ ගෙදර සහ ඔබේ ව්‍යාපාරයේ ඔබේ ඔෆිස් එකේ ලයිට් බිල සම්බන්ධයෙන් විස්තර ඔබටම ගෙදර ඉඳලා දැනගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔබේ ගෙදරට එන ලයිට් බිල පිළිබඳ සම්පූර්ණ විස්තරයක් බලා ගැනීමට හැකියාව තියෙනවා මේ ඇප් එක මගින්. ඉතින් ඒ නිසා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔබේ නමට රෙජිස්ටර් වෙලා ඊට පස්සේ පුළුවන් ඔබේ ලයිට් බිලේ විස්තර මේ ඇප් එකට දීලා ඔබට පුළුවන් සම්පූර්ණ විස්තරයක් මේ පිළිබඳව බලා ගන්න. ඉතින් මෙවැනි වීඩියෝ බලා ගන්න E&E Academy YouTube channel එක subscribe කරලා නැති අය දැන්ම ගිහලා subscribe කරන්න වීඩියෝ එකක් දාපු ගමන් ඔබට notification එකක් ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ පිළිබඳ තවත් ඔබට ප්‍රශ්නයක් තියෙනවා ඔබට පුළුවන් comment box එකේ comment එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම තවත් කෙනෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සියලු දෙනාටම ජය වේවා.